කාටද බ්‍රෝ? මොකද ආවේ නැත්තේ නඩු දිනවලට කියලා ඇහුවේ නැත. ඒ බොල ගාම්භීරකම් ඒ උත්තර නොදී අරින්නේ. අපෝයි බං උඹලා මරේ. ඒක තමයි උඹට අද තිබුණු ප්‍රශ්නේ. නඩුවට ගියේ කීකෝ. කාටේ දැන් හදිස්සි වෙලා තියෙන්නේ? මේ දරුවට වාරිය කොළ යන්න මොකෝ ගේට් එක. නෑ එහෙ යන්න ඕනේ නෑ. යන ගමන් යන පාරේ නෙමෙයිද තියෙන්නේ. එහේ යන්න ඕනේ නෑ, මං ගිය මාසෙත් ඇවිල්ලා ගියා. යන ගමන් ගොඩ වෙලා යන ගමන් ගොඩ වෙලා යන්. වාරිය පොළෙන් ඇතුළට යන්න ඕනේ. ඔව් කිලෝමීටර් 5ක් 6ක් යන්න ඕනේ. 5ක් 6ක් නම් මොකද්ද? දැන් ඊට වැඩිය මං හොයන්න ගියේ. මං හොයන්න ගියා. මේ කලංකුට්ටියට 3යි. 2යි 3 කාලක් විතර තියෙනවා. එතකොට මුල්නෑවට 4යි. ඈ. ආයි මුල්නෑවෙන් මෙහාට 4යි. ආයි මුරිගස්සෑවෙන් මීගලෑවටත් තියෙනවා කිලෝමීටර් 5ක් විතර. ඔව් යන ගමන් අපි වැෑයමක් නැන්දම්මලත් එක්ක ලොකු අම්මලත් එක්ක කතා කරලා නිකන් ඉඳලා එන්න අපි වාහනයක වෙලා ඉන්න. එහෙම ඉන්න ඕනේ නෑ, ඉඩ තියෙනවා යන්න ඈ. නැහැ එහෙම නෙවෙයි. යනකොට ගෙදර වටපිටේ තොරතුරු කතා බහ කරන්න නෑ යන්න එහෙම ප්‍රශ්නයක් නෑ. අපිට එන්නත් පුළුවන් ඕන නම් ඔයා කැමති නම්. එහෙ යන්න පුළුවන්. එහෙම යන්නේ ඔච්චර ආපු එක. දැන් හදිසි ගමන නෑ නේ හදිසි. ඔව් එහෙට ගියොත් එහෙන් අතුරු පාරක් තියෙනවා මේ කටුනායකට දාන්න. ඈ? කටුනායකට හයිවේ එකට දාන්න අතුරු පාරක් තියෙනවා. ළඟ එකා. හ්ම්. තියෙනවා. ඒක හොඳයි. කටුනායකට කටුනායක පෑලියගොඩ හයිවේ. ඒක කෙලින්ම මාතරටම යන්නේ නෑ ඒක. අන්න අල්මාරි එකකින් යන්න බලපන්. මෙහා පැත්තේ අල්මාරිය හොඳේ. යන පැත්තෙම දොර. උඩින්ම ගියොත් අර ටිකක් බලාගෙන යන්න ඒක ඕනේ. හරි. උම්මාද චිත්‍ර එක්තැන් දී. කොහෙද බං උම්මාද චිත්‍ර එක්තැන් ගියක් තියෙන්නේ මෙහි? මඩුවස්තුන මාර්ග. ඔව්. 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 දෑ පොඩ්ඩක්. දෑ පොඩ්ඩක්. රෝඩ් නෑ කැටයන් ටුක් ගාලා දාලා දාන්න. අපොයි. ලොකු මාළු දෙන්නෙක් තුන් අපි කපාගෙන. මම කපනවා ඊට වඩා ඉක්මනට මේ ගඳ ගහනවා දැන් ඇල්ලුවා. යන්නේ ගඳ කොපි එක. පිළි ගඳද? හ්ම්. අපෝ ඊට වැඩිය ජරාවල වල බහින්නේ අපි. නැත්තම් ඔක් කපන එක මහා දෙයක් නේ මං කපන පුස් කාලා. ඔය පීයා කියලා යනවා මං කපන්න මේක පුස් කාලා..